Hi guys, ඔන්න ඉතින් මං මගේ බිස්නස් එක ටී-ෂර්ට්, හෙයාර් ක්ලිප්ස් එක එක වර්ගයේ ඒවා දැන් මං අලුතෙන්ම අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලට. අපි බලමු ඒවා මොනාද කියලා. මේ මුලින්ම ඔයාලට කියන්න ඕනේ මේ මගේ ෆස්ට් ටයිම් මං ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න. මේ තියෙන්නේ ඒ හෙයාර් ක්ලිප්ස්. මේ බලන්න මේ තියෙන ලස්සන ලස්සන චූටි බබාලට ගන්න පුළුවන් විදිහේ ලස්සන හෙයාර් ක්ලිප්ස්. මේ තියෙන්නේ ඒ හෙයාර් මේ බලන්නකෝ ඒවා ලස්සනයිද කියලා. ඇත්තට මේවා ලස්සන නම් කමෙන්ට් එකක් දෙන්න. තවත් ඔයාලෙන් ආදරෙන් මං ඉල්ලනවා මේ මගේ YouTube channel එක ගොඩක් අයට පෙන්නන්නේ නැහැ. ඒ නිසා දකින හැමෝම පුළුවන් නම් උදව්වක් විදිහට කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා. මේ තියෙන්නේ මං ගෙනල්ලා තියෙන ටී-ෂර්ට්. ඇත්තටම මේ ප්‍රින්ට් එක මාර ලස්සනයි සහ මාර කම්ෆර්ටබල් මේ ෆැබ්‍රික් එකකින් තමයි මේක තියෙන්නේ. මේ පෙන්නනවා වගේම මේ ඇත්තටම මාර ලස්සනයි සහ මේ ඇඟටත් මාරම පහසුයි. ඒ නිසා මේ ඔයාලා කැමති අය කියන්න මැසේජ් එකක් දාන්න සහ අඩුපාඩු තියෙනවා නම් වීඩියෝ එකේ ඒවත් ඔයාලා කමෙන්ට් කරන්න. ඒවා මං හිතනවා මට ගොඩක් ශක්තියක් වෙයි කියලා ඉස්සරහට යන්න. මේ තියෙන්නේ ඒ ටී-ෂර්ට්. මේ තියෙන්නේ පොඩි බබාලාගේ ඇඳුම්. පොඩි බබාලාගේ ඇඳුමුත් තියෙනවා. පොඩි ස්කිනි තියෙනවා. ඉතින් මේ අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාගෙන යන්න සහ මේ වීඩියෝ එක දකින අය පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරන් යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මං අදට යනවා. බායි. ඔයාලා දෙයක් තියෙනවා නම් ඕඩර් එකක් තියෙනවා නම් සහ කමෙන්ට් එකක් තියෙනවා නම් දාන්න. ඉස්සරහට තවත් අලුත් දේවල් අරන් එන්න බලාපොරොත්තු වෙ. එහෙනම් මං අද ඔයාලගෙන් සමුගන්නවා..